Sinhala geek show එකට හැමදාම නැත්නම් Chanux Bro YouTube channel එකට අදත් අපි geek යාළුවෝ ඔක්කොම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් මගේ අතේ අද මම ගෙනල්ලා තියෙන්නේ 2018 Samsung Galaxy A6 smartphone එක. ඉතින් මේකේ blue color එක තමයි මම මේ විදිහට අරගෙන අවිල්ලා තියෙන්නේ. අද ගොඩක් කෙටියෙන් අපි මේ smartphone එක මොන වගේද කියලා තමයි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේක ගොඩක් ඔයාලා ඉල්ලලා තිබුණු smartphone එකක්. ඉතින් මේකේ විශේෂතා කීපයක් තියෙනවා. පළවෙනි එක තමයි මේකේ වට පේනවා ඇති display එකේ aspect ratio එක මේගොල්ලෝ වෙනස් කරලා තියෙනවා. ෆෝන් එක හරියට Samsung Galaxy S series එක වගේ පෙනුමක් දීලා තියෙනවා. ඉතින් ඒ කියන්නේ ෆෝන් එක පළලින් අඩුයි, ඒ වගේම උසින් වැඩි. ඉතින් ඒ නිසා මේ ෆෝන් එක අතට අල්ල ගන්නවට ගොඩක් ලේසි. ඒ වගේම සම්පූර්ණයෙන්ම metal සහ glass පාවිච්චි කරලා තමයි ෆෝන් එක නිර්මාණය කරලා තියෙන්නේ. මම හිතන්නේ අපි පොඩ්ඩක් බලමු එහෙනම් Samsung Galaxy A6 2018 version එක මොන වගේද කියලා. මේ තියෙන්නේ Samsung Galaxy A6 smartphone එක. මේකටම තමයි Samsung Galaxy A6 2018 version එක කියලා කියන්නේ. ඔයාලට පේනවා ඇති මුලින්ම මේකේ පෙනුම ගැන තමයි අපි කතා කරන්න යන්නේ. පළවෙනි දේ මේ ෆෝන් එක උසින් වැඩි, ඒ වගේම පළලින් අඩුයි. හරියට Samsung ලගේ flagship Samsung S9 එක S9 Plus එක වගේ. ඉතින් අන්න ඒ නිසා මේ ෆෝන් එක වගේ අතට ගොඩක්ම ලේසියෙන් අල්ල ගන්න පුළුවන් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ෆෝන් එකේ ප්‍රමාණය ටිකක් වැඩි වුණත් අපිට මේකේ මේ තියෙන පළලින් අඩු ගතිය නිසා මේක අතට හොඳට අල්ල ගන්න පුළුවන් පහසුකම් තියෙනවා. ෆෝන් එකේ ෆ්‍රන්ට් එක සුපුරුදු විදිහට glass panel එකක් තමයි තියෙන්නේ. ඒ වගේම මේකට තියෙන්නේ ඇලුමිනියම් බොඩි එකක්. මේකේ බෑක් එක ඔයාලට රිමූව් කරන්න පුළුවන් හැකියාවක් නැහැ. ඒ වගේම ඔයාලට මේක යුනික්ලි ඩෙන්ටිෆයි කරගන්න පුළුවන් විදිහට ඒ සීරීස් එකේ තියෙන මේ ඇන්ටනා කටවුට්ස් ඔයාලට මේ විදිහට උඩින් ඒ වගේම යටිනුත් බලා ගන්න පුළුවන්. මේකේ කිසිම ග්ලොසි ගතියක් නැහැ. ඔයාලට පේනවා ඇති මැට් ෆිනිෂ් එකක් තමයි තියෙන්නේ. ඒ වගේම ගොඩක් ලොකුවට අපේ අතේ තියෙන දේවල් මේකේ ගෑවෙන ගතියක් නම් මේකේ බලා ගන්න පුළුවන් කමක් නැහැ. ඒ වගේම මේකේ බෑක් එක මේකේ ෆ්‍රන්ට් එක දිහාට මේ විදිහට කර්ව් වෙලා යනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකේ edges ඔක්කොම ලස්සනට කර්ව් කරලා තියෙනවා. ෆ්‍රන්ට් පැනල් එක අපිට මේ විදිහට ෂාප් විදිහටත් බලා ගන්න පුළුවන්. ඒ වගේම ෆෝන් එක බරින් අඩුයි වගේ මොකට පේනවා ඇති මේ ෆෝන් එක ගොඩක්ම ස්ලිම්. ඉතින් මුලින්ම අපි මේක ගැන කතා කරන්න පටන් ගන්න යන්නේ බෑක් සයිඩ් එකෙන්. ඔයාලට පේනවා ඇති ඇන්ටනා කටවුට්ස් වලට පහලින් මේකේ කැමරා එක තියෙනවා. ඒ වගේම ඊට පහලින් අපිට ෆින්ගර්ප්‍රින්ට් ස්කෑන් එක තියෙනවා. ඒක හරියට අලුත්ම Samsung Galaxy S9 එකේ වගේ මේ දෙපැත්තටම සමබර වෙන්න තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම අපිට දකුණු පැත්තේ මේකේ LED ෆ්ලෑෂ් ලයිට් එකකුත් තියෙනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේ දිලිසෙන Samsung logo එක. ෆෝන් එකේ පහලට එනකොට වෙන මොකුත් නම් අඩංගු වෙන්නේ නැහැ. ෆෝන් එකේ ඉස්සරහා අපිට earpiece එක, proximity sensor එක, මේකේ තියෙන selfie camera එකට අමතරව අපිට selfie flash light එකකුත් මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ටිකක් කරුවල වෙලාවක ඔයා selfie එකක් capture කරනකොට selfie video එකක් record කරනකොට ඔයාලට මේකෙන් selfie එකක් ගන්න පුළුවන් හැකියාව තියෙනවා. එතකොට මේකේ screen එකෙන් තියෙන display flash එකක් තියෙන නිසා ටිකක් අඳුරු වෙලාවක ටිකක් එළියත් එක්ක වගේ මූණ selfie එකකින් capture කරන්න පුළුවන් හැකියාව ඔයාලට මේ smartphone එක හරහා ලැබෙනවා. ෆෝන් එකේ පහලින් අපිට කිසිම physical button එකක් බලා ගන්න පුළුවන් කමක් නැහැ. ඉතින් මේකට තියෙන්නේ infinity display එකක් එක්ක තියෙන 5.6 inch super AMOLED display එකක්. ඉතින් මම මේක අමුතුවෙන් ඔයාලට එක්ස්ප්ලেইন කරන්න ඕනේ නැහැ. අලුත්ම Samsung Galaxy S9 එකේ වගේම S8 එකේ තියෙන්නේ මේ දෙපැත්තේ කර්ව් වෙලා යන ඉන්ෆිනිටි ඩිස්ප්ලේ එකක්. නමුත් මේකේ කර්ව් වෙලා නැතුව තමයි මේකේ මේ තියෙන ඉන්ෆිනිටි ඩිස්ප්ලේ එක අපිට ලේසියෙන්ම බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොම නමුත් මේකට 175ක ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ එකක් තියෙනවා. ඒ වගේම මේකේ 720යි 1440ක පික්සල් රෙසලූෂන් එකකුත් තියෙනවා. ඒ වගේම ඔයා කැමති ඇති මේ ඩිස්ප්ලේ එකේ ඇස්පෙක්ට් රේෂියෝ එක ගැන දැනගන්න. මේකට තියෙන්නේ 18.59ක ඇස්පෙක්ට් රේෂියෝ ඒ වගේම ආසන්න වශයෙන් 294ක පික්සල් ඩෙන්සිටි එකකුත් අපිට මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ඩිස්ප්ලේ එක ගැන අපි කතා කරපු නිසා තමයි ඒ ටික මම මතක් කරේ. අපි තාම කතා කරලා නැහැ මේකේ අපියරන්ස් එක ගැන. තව මොනවද තියෙන්නේ මේකේ වටේ බටන්ස් ගැන කතා කරන එක. මුලින්ම අපි දකුණු පැත්ත ගැන කතා කරමු. දකුණු පැත්තේ උඩින්ම තමයි ඔයාලට මේ විදිහට මේ ෆෝන් එකේ ලවුඩ් ස්පීකර් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට ඔයාලා දන්නවා Samsung ෆෝන් එක යට තමයි මේ ස්පීකර් එක තියෙන්නේ. නමුත් අපිට මේකේ මේ ලවුඩ් ස්පීකර් එක දකුණු පැත්තේ උඩින් මේ විදිහට අඩංගු කරලා තියෙනවා. ඊට පහලින් අපිට power button එකකුත් තියෙනවා. මේ ෆෝන් එකේ දකුණු පැත්තේ පහළ කිසිම දෙයක් නැහැ. ඒ වගේම වම් පැත්තේ උඩ අපිට මේකේ volume අඩු කරන්න සහ වැඩි කරන්න අවශ්‍ය volume rocker එක මේකේ පහලින් අපිට මේ විදිහට trace දෙකක් එළියට ගන්න පුළුවන්. එකක් කොටයි එකක් දිගයි ඔයාලට පේනවා ඇති. මේ දිග tray එක අපි එළියට ගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේකට nano sim එකක් එක්ක ඔයාගේ micro SD card එක ගහන්න. ඉතින් මේකේ තියෙන storage එක ඔයාලට extend කරගන්න ඔයාලට SD card එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව අනිත් tray එක එළියට ගත්තාට පස්සේ ඔයාලට පේනවා ඇති ඒකටත් තව nano sim එකක් දාන්න පුළුවන්.
ඉතින් මේක විශේෂත්වය තමයි ඔයාට මේක හයිබ්‍රිඩ් විදිහට නෙමෙයි පාවිච්චි කරන්න තියෙන්නේ. ඒ කියන්නේ ඔයාට එකවර nano sims දෙකක් එක්ක වගේ micro SD card එක මේ ෆෝන් එකට දාලා පාවිච්චි කරන්න පුළුවන් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ෆෝන් එකේ උඩ අපිට මේ විදිහට කිසිම දෙයක් බලා ගන්න පුළුවන් කමක් නැහැ. ගොඩක් වෙලාවට මෙතනට තමයි මේ noise cancellation microphone එක එනවා නම් එන්නේ. නමුත් අපිට මේ microphone එක මෙතන බලා ගන්න පුළුවන් කමක් නැහැ. මේකේ පහලින් අපිට 3.5mm headphone port එක, ඒ වගේම මේ ෆෝන් එකේ තියෙන main microphone එකත් එක්ක micro USB port එකක් බලා ගන්නත් පුළුවන්. ඔන්න අපිට Galaxy A6 එක 2018 version එක වුණාට අපිට මේකේ තාමත් බලා ගන්න පුළුවන් වෙන්නේ micro USB port එකක්. ෆෝන් එකේ display එක ගැන මම ඊට කලින් ඔයත් එක්ක ටිකක් කතා කරා. ඒ වගේම මේ Super AMOLED display එක පාවිච්චි වෙන නිසා ඔයාගේ ෆෝන් එකේ බැටරි ඉතුරු කරගන්නත් මේකේ පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ AMOLED display එකක් එක්ක ඔයා ස්මාර්ට්ෆෝන් එකක් පාවිච්චි කරනවා නම් ටිකක් try කරන්න අඳුරු පැහැයට හුරු එහෙම නැත්නම් කළු පායට හුරු theme එකක්, wallpaper එකක්, icon pack එකක් මේකේ පාවිච්චි කරන්න. එහෙම වුණොත් ඔයා සාමාන්‍ය පාවිච්චි කරනවට වඩා යම් තාක් දුරට ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ බැටරි ලයිෆ් එක වැඩි කරගන්න පුළුවන්. ඒ කියන්නේ වැඩි කාලයක් ඔයාගේ ෆෝන් එක charge එකකින් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එකෙත් සාමාන්‍ය Samsung ෆෝන් එක වගේම අපිට auto brightness පහසුකම බලා ගන්න පුළුවන්. ඒ වගේම blue light එක filter කරන්න පුළුවන් අවස්ථාව මේ විදිහට shortcut එකක් විදිහට දීලා තියෙනවා. ඔයාලට අවශ්‍ය නම් මේකේ settings ඇතුළට ගිහිල්ලත් මේ දේවල් වෙනස් කරන්න පුළුවන්. ඒ වගේම ඔයාලා දන්නවා මේකේ display settings ඇතුළට ගිහිල්ලා අපි අනිවාර්යෙන් දේවල් ටිකක් කතා කළ යුතුයි. අපිට පුළුවන් මේ විදිහට settings ඇතුළට ගිහිල්ලා display settings ඇතුළට යන්න. මෙතනදී අපිට screen mode එක වෙනස් කරන්න පුළුවන් පහසුකම තියෙනවා. ඔයාලා දන්නවා හැම Samsung ෆෝන් එකකම වගේ අපිට මේ options ටික මේ විදිහට මාරු කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් ගොඩක් දුරට ඔයාගේ ඇහැට ගැළපෙන විදිහට ගොඩක් ලස්සන කලර්ස් ෆොටෝස් බලන්න අවශ්‍ය නම් ඔයාට අවශ්‍ය විදිහට මේක මාරු කරගන්න පුළුවන්. ඒ වගේම මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ තියෙන aspect ratio එක නිසා ඔයාට ගොඩක් වෙලාවට full screen apps වෙනමම select කරන්න වෙනවා. ඉතින් ඒකට අවශ්‍ය options මෙතන මේ දීලා තියෙනවා. ඊළඟට අපිට easy mode එක enable කරන්න පුළුවන්. ගොඩක් වෙලාවට වැඩි හිටියෙක් එහෙම නැත්නම් පුංචි ළමෙක් ඔයාගේ මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරනවා නම් ඔයාට පුළුවන් මේ easy mode එක enable කරලා දෙන්න. එතකොට ඔයාට පේනවා ඇති මේ හැම දෙයක්ම ටිකක් ලොකු වෙලා හැමදේම පහසුවෙන් පාවිච්චි කරන්න පුළුවන් විදිහට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ වගේම අපිට මේ display settings ඇතුලේ මේකේ icon frame, ඒ වගේම status bar, මේකේ navigation bar එක පවා වෙනස් කරන්න පුළුවන් හැකියාව මේගොල්ලෝ settings හරහා දීලා තියෙනවා. ඉතින් මම හිතන්නේ මීට වඩා මම මේ ගැන කතා කළ යුතු නැහැ. මොකද මම මීට කලින් Samsung Experience 9 ගැන කතා කරනකොට ඔයාලට මේවා ගැන ටිකක් වැඩිපුර explain කරලා තියෙනවා. ඉතින් ෆෝන් එකේ hardware ගැන කතා කරනකොට මේකට තියෙන mid range Exynos 7870 කියන chipset එක. ඉතින් ගිය අවුරුද්දේ තිබුණු chip එකම තමයි අපිට මේ අවුරුද්දේත් මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ෆෝන් එකට octa-core CPU එකක් එක්ක Mali T830 MP1 කියන GPU එක අන්තර්ගත වෙනවා. මේකේ internal storage එක 64GB වගේම RAM එක 4GB version එකක්. ඉතින් ඊළඟට අපි මේකේ software ගැන කතා කරන්න කලින් පොඩ්ඩක් කැමරා එක ගැන කතා කරමු. ඉතින් කැමරා අප්ඩේට් එකක් අනිවාර්යෙන් ගිහිල්ලා තියෙනවා. මේකේ back එකේ තියෙන්නේ 16 megapixel කැමරා එකක් f1.7 aperture එකක් එක්ක. මේකේ front එකේ මම නැත්නම් selfie එක විදිහට ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ 16 megapixel selfie කැමරා එකක්ම තමයි. ඒකට f1.9 aperture එකක් තියෙනවා. ඉතින් back එක ගැන මම ඔයාලට වෙනම explain කරන්න ඕනේ නෑ. හැබැයි මේකේ software ගැන අපි ටිකක් කතා කරන්න පුළුවන්. ඔයාලට මේ විදිහට ගියාට පස්සේ මේකේ settings ටික ඒ වගේම මේකේ flash on off කරන්න පුළුවන්. ඔයාලට මේකේ full view එක දාන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට අමතරව ඔයාලට මේකේ Bixby vision පහසුකම ඒ වගේම sticker වගේ දේවලුත් බලා ගන්න පුළුවන්. කොහොම වුණත් ඔයාලට මේ විදිහට swipe කරාම මේකේ තියෙන modes ටික පේනවා. මේකේ pro mode එක, panorama ඒ වගේම මේ විදිහට HDR rich tone එක ෆොටෝ එක capture කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම night mode මේ ටික සාමාන්‍ය විදිහටම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඔය මේකේ settings ඇතුළට ගියාට පස්සේ අනිත් දේවල් ටික බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ මේකේ picture size ඔයාලට කොයි විදිහටද ගන්න පුළුවන්. මේ තියෙන්නේ මේකේ තියෙන resolutions වගේ දේවල්. ඒ වගේම ඔයා මේ back camera එක පාවිච්චි කරලා වීඩියෝ එකක් record කරනවා නම් maximum ඔයාලට full HD ඒ කියන්නේ 1920යි 1080 දක්වා resolution තියෙන videos capture කරන්න පුළුවන් විදිහට තමයි Samsung Galaxy A6 smartphone එක 2018 smartphone එක නිර්මාණය කරලා තියෙන්නේ. අපි යම් මේකේ selfie එක ගැන ටිකක් කතා කරන්න. මම කලින් කිව්වා මේකේ selfie එකත් එක්ක ඔයාලට flash එකක් බලා ගන්න පුළුවන් කියලා. පුංචි LED flash එකක් වගේම මේකේ display එකත් අපිට flash එකක් විදිහට වැඩ කරනවා. ඊට අමතරව අපිට selfie focus පහසුකම තියෙනවා. මේකේ sticker පහසුකම තියෙනවා. Bixby vision පහසුකම අපිට cameras දෙකේදීමත් බලා ගන්න පුළුවන්. කොහොම වුණත් ඔයාලට මේකේ idea එකක් ගන්න මම photo sample කීපයක් මේ විදිහට එකතු කරන්න. ඔයාලට පේනවා ඇති Samsung ලගේ ටිකක් saturated photos තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ටිකක් කලර් ගතියෙන් වැඩි. ඉතින් අන්න ඒ සාමාන්‍ය Samsung වල තියෙන quality එකෙන්ම අපිට මේ photos ටිකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේකේ software ගැන කතා කරනකොට ඔයාලට පේනවා ඇති මේකේ තියෙන Android 8.0 ඒ වගේම Samsung Experience 9.0 තමයි මේකේ අඩංගු වෙන්නේ. Google සමංගව තමන්ගේ Android operating system එකත් එක්ක Google Assistant පහසුකම ලබා දෙනවා. ඒ වගේම මේ ෆෝන් එක Samsung නේ. ඒ වගේම
වගේම Samsungලා එයාලගේ Bixby පහසුකමත් මේ ෆෝන් එක හරහා ලබා දෙනවා. ඉතින් මේ ෆෝන් එකේ ඔයාට virtual assistant ලා දෙන්නෙක්ම ඉන්නවා. ඉතින් ඒ නිසා ඔයාට enable කරගන්න ඕන කෙනා කවුද කියලා ඔයාම හිතලා enable කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම ඔයා මේකේ battery settings ඇතුළට ගියාම ඔයා දන්නවා Samsung ලගේ power saving modes කීපයක්ම තියෙනවා. ඒ ටික ඔයාට මේකේ පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම menu එකට ගියාට පස්සේ Samsung ලගේ built-in application ටික, ඒ වගේම Google ලගේ built-in application එක සහ Microsoft ලගේ office package එක ඇතුළු ඒගොල්ලන්ගේ application ටිකත් අපිට මේකේ ඇතුළේදී බලා ගන්න පුළුවන්. කොහොම වුණත් ඔයා මේ ෆෝන් එක FM radio වලට පාවිච්චි කරනවා නම් ඔයාට පුළුවන් ඔයාගේ earphone එක මේකට plug කරලා FM radio එකක් විදිහට පාවිච්චි කරන්න. ඒ වගේම Samsung ලගේ secure folder පහසුකම, ඒ වගේම ඔයාට මේ ෆෝන් එක ටිකක් උසින් වැඩි නිසා ඔයාගේ තනි ඇඟිල්ලෙන් ඔයාට මේක මාපට ඇඟිල්ලෙන් touch කරන්න බෑ මුළු screen එකම. ඉතින් අන්න ඒ නිසා ඔයාට මේකේ one handed mode එකක් වෙනම තියෙනවා. ඔයාට මේක enable කරගන්න පුළුවන් දකුණු අතට හෝ වම් අතට. ඒ වගේම ඔයාලා දන්නවා මේකේ තියෙන multi window පහසුකම මේක විදි කීපයකට වැඩ කරනවා. එකක් තමයි ඔයාගේ ෆෝන් එකේ screen එක දෙකට බෙදාගෙන පාවිච්චි කරන්න පුළුවන්. අනිත් එක තමයි ඔයාට කැමති application එකක් pop up එකක් විදිහට එළියට අරගෙන පාවිච්චි කරන්නත් පුළුවන්. ෆෝන් එකේ security ගැන කතා කරනකොට ඔයාට මේකේ options දෙකක්ම තියෙනවා. පළවෙනි එක තමයි ඔයාට මේකේ fingerprint එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේ range එකේ තියෙන fast fingerprint එකක් විදිහට අපිට මේක හඳුන්වන්න පුළුවන්. කොහොම වුණත් ඔයා මේක දාන්න කලින් pin එකක් එහෙම නැත්නම් pattern එකක් ෆෝන් එකට දාලා ඉන්න ඕනේ. ඊට පස්සේ ඔයාගේ ඇඟිලි කීපයක් මේකට scan කරලා තිබ්බම මේ ෆෝන් එක ඔයාට unlock කරන්න පුළුවන්. අනිත් එක තමයි මේකේ face recognition පහසුකම තියෙනවා. ඔයා මුලින්ම මේක on කරලා ඔයාගේ මූණ identify කරන්න මෙයාට දීලා තියන්න ඕනේ. ඊට පස්සේ ටිකක් fast අපිට මේ විදිහට මේ ෆෝන් එක unlock කරන්න පුළුවන් පහසුකමක් තියෙනවා. ඉතින් මේකේ speaker එක ගැන කතා කරනකොට මට කියන්න අමුතුකුණු දෙයක් තමයි ඔයාට මේකේ මේ shortcut icons වලට ගිහිල්ලා බැලුවොත් ඔයාට පේනවා ඇති මෙතන Dolby Atmos sound enable කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ පුංචි speaker එකකින් ඔයාට මේ Dolby Atmos experience එක ගන්න බෑ. ඔයා මේක ඔයාගේ earphone එකත් එක්ක connect කරාට පස්සේ high quality Dolby Atmos sound experience එක ඔයාට ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒ වගේම ඔයා නිතර සින්දු වගේ අහන කෙනෙක් නම් ඔයාට මේකේ තියෙන EQ එක පාවිච්චි කරලා ඔයාට අවශ්‍ය විදිහට මේකේ තියෙන tone customize කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. කොහොම වුණත් ෆෝන් එකට තියෙන්නේ 3000 mAh battery එකක්. ඉතින් සාමාන්‍ය fast charging වගේ දේවල් මේකට support කරන්නේ නැහැ. ඒ වගේම wireless charging උත් මේක නැහැ. මේකේ mid range phone එකක් විදිහට තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. සාමාන්‍ය Android phone එකේ තියෙන Wi-Fi ඒ වගේම Bluetooth 4.2 accelerometer එක, gyroscope එක, proximity sense එක සහ compass එක මේකෙදිත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ වගේම මම දන්නවා ඔයාලා Samsung ලගේ flagship එකත් එක්ක බලනකොට මේකේ software වල සමහර features අඩුයි කියලා ඔයාලට තේරෙනවා ඇති. ඉතින් මේක mid range device එකක්. මේකේ always on display එක වගේ දේවල් බලා ගන්න පුළුවන් කමක් නැහැ. ඒ වගේම මේකේ notification LED එක නෑ, fast charging, wireless, waterproof වගේ දේවල් බලා ගන්න පුළුවන් කමකුත් නැහැ. ඉතින් මම හිතන්නේ මේ price range එකත් එක්ක බලද්දී අපිට දෙන්න පුළුවන් උපරිම දේවල් අපිට මේ smartphone එකේදීත් බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතන්නේ දැන් ඔයාලට මේක ගැන idea එකක් ගන්න පුළුවන් විදිහට අවබෝධයක් තියෙනවා. ඊළඟ වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා Samsung Galaxy A6 එක ගැන විතරක් නෙමෙයි Samsung Galaxy A6 Plus 2018 version එකත් එක්ක මේ ෆෝන් දෙකේ තියෙන සමානකම් සහ වෙනස්කම් මොනවද කියලා. ඉතින් මේ ෆෝන්ස් දෙක ඔයාලට දැක්කම මතක් වෙන්නේ නැති Samsung Galaxy S series එකේ S9 එක සහ S9 Plus එක වගේ. ඉතින් ඒකෙත් යම් වෙනස්කම් සහ සමානකම් තියෙනවනේ. ඉතින් ඒ විදිහට තමයි අපිට ඒකෙම mid range version එක අපිට A6 එක සහ A6 Plus එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මම ඊගො වීඩියෝ එක ඔයාලට අරගෙන එද්දි මම කතා කරන්න ඕනේ මොනවද මේක highlight කරන්න ඕනේ මොනවද? ඒ වගේම ඔයාලට තියෙන ගැටලු වගේ දේවල් අනිවාර්යෙන් comment section එකෙන් දාන්න. ඒවට පිළිතුරු අරන් තමයි මම ඊගාව වීඩියෝ එක ඔයාලට අරගෙන එන්නේ. ඒ වගේම මේ ෆෝන් සම්බන්ධ තව වැඩිදුර විස්තර ඔයාලට බලා ගන්න ඕන නම් මම පල්ලා comment section එකෙන් වැඩිදුර විස්තර සඳහන් කරන්න. ඉතින් මම හිතන්නේ ඔයා මොකක්ද Samsung Galaxy A6 smartphone එකේ කැමතිම feature එක අනිවාර්යෙන් පල්ලා comment section එකෙන් දාන්න. ඉතින් මේ වගේ videos මම ගොඩක් කරලා තියෙනවා මගේ YouTube channel එකේ. ඔයාලට පුළුවන් YouTube එකට ගිහිල්ලා Chanux Bro කියලා search කරලා මගේ videos ටික ඔක්කොම බලන්න. පල්ලේ තියෙන රතු පාට subscribe button එක click කරොත් විතරයි මගේ videos upload කරාම notification එකක් එන්නේ. මේ තියෙන social media මාව like කරන්න follow කරන්න සිංහලෙන්ම tech education update ඔයාගාවට ගෙන්න ගන්න. අද සිංහල geek show එකත් එක්ක එකතු වුණාට ඔයාලට ගොඩක් ස්තුතියි. සිංහල geek show එකෙන් අලුත් දේවල් ගොඩක් අරන් ඉක්මනට හම්බ වෙමු.